මම ආ නිකන් ඉඳලා බැලුවා නෑ යා. මේ ඇඟිලි අස්සින් කියලා බලන්න හිටපන්. පසු ඇඟිලි පහේම. උඩ මේ වල ගහගෙන යන ගහ. මේ කරු අස්සේ බං ඉවරයි නේ. බලන්න. කූඩැල්ලෝ නැද්ද? කූඩැල්ලෝ ඉන්න අතේ. බලන්න බෙද. පලයන් බං. මේ මොකද්ද? දුකක් අරගෙන එනවා. මේ ඉවරයි. යයි යංකෝ. මේ යම් බං. ආ මේක අතට. අරුන් නිකන් ජල පිටි කකාට. උඹ එකක් ගහන්න. නෑ නෑ ඕනේ නෑ. හැබැයි කොහොමද දෙනව මොකද තමයි. කූඩැල්ලෝ. ඒ මං තෙල් ටිකක් ගහන්න තිබ්බ නම් කියලා වැඩක් නෑ නේ. රෝල් ගැහුවා නම් එහෙම නිකන් ඉඳන් බැරි රෝල් වෙන්න වෙන්නේ ඕකේ. බඩ දාලා අර කූඩැල්ලෝ එල්ලිලා ලේ දාලා අම්මට සිරි කොහොමද මේ දවිතා කූඩැල්ලෙක් ගන්න දවිතා. දවිතා. නෑ නෑ මේ බලවන් කූඩැල්ලෙක් ඉන්න මේ අර දවිත අර සෙවමාලේ අර ලේ අර ලේ අර ලේ ගන්න ලේ ගන්න ලේ ගන්න. ඒ මේ මොකද? මේ කූඩැල්ලෙක්ව ගනිකෝ. එනවා එනවා කකුල ගාවට එනවා. නෑ ඉස්සෙල්ලා බේරන්න බෑ කූඩැල්ලෝ නෑ දැන් එක කූඩැල්ලෙක්. ආ ඔතන මයි ප්ලේස් එක දෙන්න. මං මල්ලි මං කලිසම පොඩ්ඩක්. කූඩැල්ලෝ එන්නේ නැති. මල්ලි කලිසම මේ බලවන් කූඩැල්ලෙක්. බාඩ හැරෙන්න බාඩ හැරෙන්න. මේ කූඩැල්ලෝ අම්මට උ හෝ හෝ හෝ. මේ හෝ යකා දෙයි ගාව දෙරා දෙයි ගාව. දෙයි මොකටද? ආ දවිතා කකුලේ. ඔව් ඉඳපන් ටිකක් ඉන්නකම් බලන්න. උගේ අම්මගේ උත්ත අම්මට මේ දැන් නම් මීයර කලින් හරි ගමන නා ගන්න. මේ මේ කූඩැල්ල එනවා ගනින් ඉදිරියට. ඕ බයල පලේ කන්නේ. බලන්න. ඉස්සරලා වැහි වෑලා හිටියා දැන් බල්ලෙක් නේ. මේ යන් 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 යමු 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 අපි ඒ මේ පැත්තේ ඇවිල්ලා නැද්ද? මේ පැත්තේ ඇවිල්ලා නැද්ද? එහා පැත්තේ ලේ. නිවන් අයි. එහා පැත්තේ කකුලේ ලේ. ඇයි? ඈ ඔව් සේමාලා මේ. එහා පැත්තේ. කොහෙද යන්නේ? සේමාල් මොකද උනේ? මොකද උනේ? උනේ කියන්නේ? මොකද ලේ? ලේද?